කොහොමද ඔයාලට? මං අද අරගෙන ආවේ අපිට අපේ ජොබ් එකේ නිවසේ වැඩ කරද්දි ඇතිවන මානසික පීඩනය, ආතතිය, මහන්සිය, තරහ යාම පාලනය කරගන්න වගේම අපේ නිවෙස්වල අධි ක්‍රියාකාරී හෝ එක තැනක පුංචි වෙලාවක්වත් රඳවා තබා ගන්න අපහසු කුඩා දරුවන් සිටිනවා නම් ඔවුන්ටත් යොදාගත හැකි හරි අපූර්ව කලාවක්. මේ කලාව මණ්ඩලා හෙවත් මැන්ඩලා ආර්ට්ස් ලෙස හඳුන්වනවා. මෙම කලාවෙන් මනසට සුවය දෙනවා වගේම තමයි අපගේ නිර්මාණ කලාත්මක හැකියාවන් වර්ධනය කරගන්නත් එවැනි හැකියාවන් එළියට ගැනීමටත් පුළුවන්. මමත් මේ ආර්ට් එක කරන්න ගන්නකොට චිත්‍ර කියන විෂය හදාරලා තිබුණේ නැති වුණාට මේ වෙනකොට මම හිතනවා මමත් යම් නිර්මාණශීලීත්වයකින් මේ වගේ චිත්‍ර පාට කරනවා කියලා. ඉතින් මේක පොතක්. මම මේ පොත ගත්තේ බුක් ෂොප් එකකින්. ඉතින් ඔබටත් මේ වගේ පොත් මිලදී ගන්න පුළුවන් වගේම Google search කරලා මෙවැනි ආර්ට්ස් ඔබට අරගෙන ප්‍රින්ට් අවුට්ස් අරගෙන මේවා කලර් කරන්නත් පුළුවන්. ඉතින් මම අද මේකට පාවිච්චි කරන්නේ පැස්ටල් වුණාට මේකට ඕනම දෙයක් කලර් පෙන්සිල්ස් වගේ දෙයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මේ ආර්ට් එක කරන්න මට විනාඩි 40ක විතර කාලයක් ගියා. ඉතින් මේ ආර්ට් එක ඔයාලා වෙත ගේන්න ඕන නිසා වීඩියෝ එක ස්පීඩ් කරලා තමයි දාලා තියෙන්නේ.